දසන කාන්තී චූර්ණයේ සහිත ලීවර් ආයිෂ් දන්තාලේපය දත්වල ඇති ප්‍රශ්න 10ක් වළකයි. නපුර මලංගම ප්‍රදේශයේ අක්කර 27කින් යුත් කාබන්ක විභාගාවේ අස්වනු නෙලා ගැනීමට නොහැකි තත්වයක් උද්ගත ප්‍රතිබිනවා. ගොවින් පවසන්නේ යන්ත්‍ර සඳහා ප්‍රමාණවත් පරිදි ඉන්ධන නොලැබීම ඊට හේතු වී ඇති බවයි. අස්සද්දුවේ රසායනික පොහොර වලින් තොරව කාබනික පොහොර වලින්. කාබනික පොහොර වලින් අස්සද්දලා වෙනද අස්සන්නම ගන්න බැරි වුණත් අපි බොහෝ දුරට සාර්ථක අස්සන්නකට අවිල්ල තියෙනවා. නමුත් අස්සන්න නෙලා ගන්න අවස්ථාවක් නැහැ. මොකද තෙල් නැහැ. ඉන්ධන නැහැ. අම්පාර මධ්‍යම කඳවුර ප්‍රදේශයේ ගොවින්ටද අස්වනු නෙලා ගැනීම සඳහා ප්‍රමාණවත් පරිදි ඉන්ධන නොමැති වී තිබෙනවා. මේ හේතුවෙන් ඔවුන් දින ගණනාවක් සිට මධ්‍යම කඳවුර ඉන්ධන පිරුම්හල අසල රැඳී සිටින්නේ මේ ආකාරයෙන්. දැන් දින 10ක 15ක 30ේ මේ පොලිං වල රැඳී ඉන්නවා. රැඳී ඉඳලා මේ කරන්නේ විශාල කැපවීමක් කරේ කුඹුරු කීඩාව කනවා. එහෙ විනාශ වෙනවා. ඒ තියෙද්දි මේ ගුවන්ටික් කපා ගන්න ඩීසල් ලීටර 30ක් තියෙන කෙනාට 15යි දෙන්නේ. ඉතින් 15 දෙන්න. එතකොට අක්කරයක් කපන්න ඉතුරු අක්කරේ කපන්න නැතුව බලා ඉන්න වෙලා තියෙනවා. මෙවන් පසුබිමක ගොවි උපකරණ සඳහා සහ විදුලි ජන නියන්ත්‍රණ සඳහා අවශ්‍ය ඉන්ධන ලබා දීම බණ්ඩාර වෙළඳ සමුපාකාර පිරුම්හලදී සිදු කෙරුණා. ඒ ගොවි ජන සේවා නිලධාරීන්ගේ අනුමත ලිපිවලට අනුවයි.